මම සමන් රන්දුණු අපි දකින ලෝකේ කාලින් කාලට වෙනස් වුණේ විවිධ දේවල් එක්ක. මිනිස්සු ගින්දර හොයාගෙන වෙනස් කරපු ලෝකේ රෝදි හොයාගෙන වෙනස් කරපු. ඊපස්සේ ලෝකේ මතුවෙන්නේ තාක්ෂණික ගොඩනැගිලි. අද වෙනකොට තාක්ෂණික ලෝකේ වෙනස් කරද්දී ආර්ථික විද්‍යාව වෙනස් කරපු ලෝකේ මම සමන් රන්දුණු. මම හිතන්නේ අපිට මේ වැඩකට සටහනේදී වඩාත් ප්‍රයෝජනවත් වුණු වඩාත් ප්‍රයෝජනවත් වන මෙවලමක් විදියට ස්මාර්ට් ටියුෂන් හඳුනා ගන්න පුළුවන්. මේ ස්මාර්ට් ටියුෂන් හරහා මට පුළුවන් වෙලා තියෙනවා අද වෙද්දී ගෙදර ඉන්න දරුවාට සම එකවර රට පුරාම මගේ දරුවෝ බෙදා දෙන්න. මේ වැඩකටයුත්තේදී ගුරුවරයෙක් විදියට මට ලැබුණු අවස්ථාව මම ඉතාම සතුටින් පිළිගන්නවා. ඒ නිසා මම ඔබට ආරාධනා කරනවා ඔබත් ගුරුවරයෙක් නම් ස්මාර්ට් ටියුෂන් එකක ගතු වෙන්න, ඔබ දරුවෙක් නම් මේ වාසිය අත්දින්න ඔබට පුළුවන් මේ එක දවසේ ලෝකෙ වෙනස් කරන්න. මොකද අපි පෘථිවි වාසීන් විදියට ආසන්නම දැකීම තමයි. අපි දැක්කා චන්ද්‍රයා මත නීල් ආම්ස්ට්‍රෝන් පාද බඩ පස්සේ වසර දශකීපයකට පස්සේ චීන ජාතිකයෙන් බීජයක් රෝපණය කරනවා. මෙන්න මේ පෘථිවිවාසීන් විදිහට අපිට ලැබුණු මේ අත්දැකීම තාක්ෂණයේ ප්‍රතිඵලයි. මේ වගේ මේක අපි අධ්‍යාපන ශාස්ත්‍රයට ගැලලා අධ්‍යාපන ශාස්ත්‍රයේ ලංකාව ලෝකයේ ඉහළ මට්ටමකට ගෙන එන්න අපිට මේ වැඩකටයුත්ත වඩා පහසුයි කියලා මම හිතනවා. ඒ නිසා මේ ස්මාර්ට් ටියුෂන් අපිට හිත දවසේ වඩා සාර්ථක අනාගතයක් ගොඩනගා ගැනීමට වඩා වැදගත් වෙයි. බොහොම ස්තුතියි.